යුනිට් 4 වල ව්‍යුහගත රචනා වලට ලකුණු දෙන්නේ CM.8යි. ලකුණු එකක්වත් නැහැ. ඔයා හිතන්න මේක නැති වුණත් ඔයාට ලකුණු කීයද? 90 කියන්න. 98.2ක් ගන්න පුළුවන්. හරිද? ඕවා ගැනත් හිතන්න ඈ. 25 එක්සෑම් එකේ බලන්න. පුතේ මේ නොසලකිය හැකි තරම් කුඩා කතාවක් නේද මේ පොයින්ට්ස් කීයද? අයියෝ පොයින්ට්ස් 7යි අහලා තියෙන්නේ. මේ පොයින්ට්ස් 7යි. ඒතර ඔයා බලන්න මේ පොයින්ට්ස් 7 ගන්න හින්න කට්ටක් කනවද කියන එක පොඩ්ඩක් බලන්න. හරි. ළමයිනේ අහගන්න මේ ඔයාලට දැන් ගෙසින් පාඩම් ඔක්කොටම දාලා මම දීගෙන යනවා. හරි? දැන් මේ වෙද්දී එතනම පළවෙනි දෙවෙනි පාඩම් දෙක ඉවරයි. මම මේකේ දුන්නේ එසේ වලින් තමයි පටන් ගත්තේ. ඒ තමයි පළවෙනි වීඩියෝ එක. හරි? ඔය එකම thumbnail එකකින් තියෙන්නේ. හරි? ඊට පස්සේ මම දුන්නා මේ පාඩම් දෙකටම අදාළව MCQ. හරි? මේක නම් ඉතින් නොසලකිය හැකි තරන්නේ නේද? දෙවෙනි පාඩමේ තමයි. මම ඒකෙදි කිව්වා ළමයින්ට අනිවාර්යෙන්ම ලකුණු 15කට පොඩ්ඩක් වැඩියෙන් 15කට පොඩ්ඩක් වැඩියෙන්. ඒ ලකුණු කතාවකුත් කිව්වා ඈ. ගන්න ඒ වෙනුවෙන් මහන්සි වෙන්න පාඩුවක් වෙන්නේ නැහැ ඒකට කියලා. හරි? දැන් මේ පාඩමේ මොකද්ද මේ බලන්න හතරවෙනි පාඩමේ දැන් ගොඩක් ළමයි මේක ඉල්ලුවා අහන්න මේ තමයි එන්න පුළුවන් මාතෘකා ටික දැන් මම මේ එක මාතෘකාවක්වත් කියාගෙන යන්නේ නැහැ හරි වෙලාව කණ්ඩ ඕන නැති නිසා මම මෙතන වැදගත් කාරණා ටික ඕගොල්ලන්ට කියන්නේ හරි ඊට පස්සේ මෙන්න මේ මාතෘකා ඕගොල්ලෝ වීඩියෝ එක පොඩ්ඩක් නවත්තලා බලා ගන්න හරි ඊට පස්සේ මෙන්න මේ මාතෘකා ටික ඊට පස්සේ මෙන්න මේ මාතෘකා ටික. දැන් අපි බලමු මේ පාඩමේ වැදගත්කම. මේකේ ලස්සන කතාවක් තියෙනවා මෙහෙම. මේ 2024. හරිද? ලකුණු දීලා තියෙන විදිය. මේකේ මරු කතාවක් තියෙනවා අහගන්නකෝ ඈ. ඒ කියන්නේ අපි සමහර තැන්වල පුතේ මේ කපටි වෙන්න ඕන වැඩි අවධානය දෙන්න ඕන පාඩම් මොකක්ද කියන තැනට. හරිද? මේ බලන්න. දැන් 2024 MCQ 7යි අහලා තියෙන්නේ. Structured and essay එකේ පොයින්ට්ස් 10යි අහලා තියෙන්නේ. එසේ එකේ රචනා ප්‍රශ්නයක් එහෙම් පිටින්ම අහලා තියෙනවා. එහෙම් පිටින්ම අහලා තියෙනවා කිව්වට පොඩ්ඩක් ඉන්න. ඔව්. 24 අහලා තියෙනවා. 23 භාගයයි. 23 half. හරි? මොකද 23 අහලා තියෙන්නේ මේ අර ඩයිකොට් මොනකොට් කතාවනේ. 23 හොඳේ. ඒක තියෙන්නේ තුන්වෙනි පාඩමේ. එතකොට 23 එක්සෑම් එකේ අහලා තියෙන්නේ අර අප්ලාස්ට මාර්ගයේදී කොහොමද අරිය පරිවහනයට එයා සපෝට් කරන්න කියන කතාව. හරි දැන් අපි 24 එක්සෑම් එකේ ලකුණු සම්පූර්ණයෙන් බැලුවොත් ඔන්න බලන්නකෝ. අපි 24 එක්සෑම් එකේ කැල්කියුලේට් කරොත් දැන් මෙයයි එකතු වුණාම 1000 නේ ගන්න වෙන්නේ. 1000 ලකුණු කීයද කියන්නකෝ? 15යි 25යි කියලා කිය. දැන් 600යි 400යි 1000යි. 1000න් කීයද? 175යි නේ. 1000න් 175යි කියන්නේ 100න් කීයද කියන්නකෝ? 17.5යි නේ. ඒතර 100න් 17.5යි නම් 50න් කීයද කියන්නකෝ 50න් 8.5ට වඩා වැඩි ඉතින් නේද 8.5ට වඩා වැඩි අපි 8.5 කියලා ගමු ආසන්න වශයෙන් හොඳේ එතකොට මෙන්න මේකත් 50න් එහෙනම් ඔන්න ඕකයි මෙන්න මේකයි එකතු වෙන්න ඕනේ ඒ කියන්නේ කීයද 50යි 100යි අන්න 100න් 8යි 7යි කියන්නේ මෙතනත් ලකුණු 15 මාරක් විතර තමයි අපිට කම්ප්ලීට් ඇවිල්ලා තියෙන්නේ මේකේ වැදගත් කාරණාව 15 මාර නෙමෙයි මෙන්න මේ ස්ට්‍රක්චර්ඩ් ඇන්ඩ් එසේ කතාව. මෙන්න මේ කතාව අපිට මේ දැන් ඔයා හිතන්න ඔයා ස්ට්‍රක්චර්ඩ් ඇන්ඩ් එසේ එක වෙනුවෙන් මේ පාඩමට මහන්සි වෙනවා කියන එක මේ වෙලාවේ ලකුණු ගොඩාක් ගන්න පුළුවන් කාරණාවක්ද කියලා බලන්න. ස්ට්‍රක්චර්ඩ් ඇන්ඩ් එසේ එකේ පොයින්ට්ස් 10යි අහන්නේ. හරිද? එන්නකෝ මම ඒක තව චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා දැන් ඔන්න 24 එක්සෑම් එකේ CM 15 මාරයි. හරිද? 25 එක්සෑම් එකේ බලන්න පුතේ මේ නොසලකිය හැකි තරම් කුඩා කතාවක් නේද මේ පොයින්ට්ස් කීයද? අයියෝ පොයින්ට්ස් 7යි අහලා තියෙන්නේ මේ පොයින්ට්ස් 7යි. ඒතර ඔයා බලන්න මේ පොයින්ට්ස් 7 ගන්න හින්න කට්ටක් කනවද කියන එක පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ මේ වෙලාවේ අර නිකන් යාම්තමට එකක් වගේ ගන්න ඕන ළමෙක් යාම්තමට B එකක් ගන්න ඕන ළමෙක් යාම්තමට C එකක් හරිද? කියන්නේ
නෙක්ස් ලෙවල් වැඩකට යන්න කැමති ළමයි කෙනෙක්. ලොකු දෙයක් කරන්න ඕන නම් ඔයා මේක ගන්න ඕන. ඔයා මේ වෙනුවෙන් කැප වෙන්න ඕන. හරිද? පුතේ 25 එක්සෑම් එකේ බලමුද අපි මේකෙත් කොහොමද වෙලා තියෙන්නේ කියලා. මේකෙත් ආසන්න වශයෙන් ওই ලකුණු 25 එක්සෑම් එකෙත් ආසන්න වශයෙන් කැල්කියුලේට් කරපුවාම ඕක ඔයා කැල්කියුලේට් කරලා බලන්න. මම දැන් අපි කරමුකෝ ඕනනම්. මම නිකන් ගාන ලියන්න ගියේ. හරි. දැන් මේක කොහොමද කියන්නේ? 600යි 400යි 1000න් 167යි නේද? 167.5යි නේ. ඒ කියන්නේ 100න් කීයද? 1000න් මෙහෙමනම් 100න් 16.75යි නේ. ඒ කියන්නේ 50න් කීයද? 50න් ඒත් ආසන්නව අපි 8.5යි කියලා ගමුකෝ. එතකොට උතේ මේකයි එකතු වෙන්න ඕනේ නේද? ඒ කියන්නේ කීයද? 100න් 8.5 කියන්නේ ඒත් 15කට ආසන්නව නේද? ඒ කියන්නේ 15 මාරක් විතර. දෙවෙනි පාඩමේ ළඟී යන ගණන්ම තමයි නේ. මම මේ කියන්න යන කාරණාව මෙන්න මේකයි. ඔයා බලන්න මේ ස්ට්‍රක්චර්ඩ් ඇන් එසේ වලට ලොකුම තැනක් දෙන්න ඕනද කියන කාරණාව. පුතේ ඔයා හිතන්න පොයින්ට්ස් 2025 එක්සෑම් එකේ 7යි අහලා තියෙන්නේ. අපි මේ පොයින්ට්ස් 7 ඒ කියන්නේ 400න් 17.5 කියන එක. ඒ කියන්නේ මෙන්න මේක අපි පොඩ්ඩක් එළියට අරගෙන කතා කරලා බලමුද? මෙන්න මෙහෙම. මේ බලන්න. මේක අපි පොඩ්ඩක් එළියට අරගෙන කතා කරලා බලමුද? හරි? ඒ කියන්නේ මෙන්න මේක ඈ. පොඩ්ඩක් අපි එළියට අරන් කතා කරලා බලමු. ඔයා බලන්න මේකේ අපිට ලොකු වැදගත්කමක් තියනවද කියලා. 400න් 17.5 කියන්නේ ඇත්ත කතාව දෙවෙනි පේපර් එකේ 1000න්ම තමයි ඔය ගාන. 1000න් 17.5යි. හරිද? ඔන්න 25 එක්සෑම් එකේ හතරවෙනි පාඩමේ ස්ට්‍රක්චර්ඩ් ඇන් එසේ එකෙන් ලකුණු ගාන ඈ. මට කියන්න මේක 100න් කීයද කියලා. 100න් 1.75යි. 100න් දෙකක්වත් නැහැ. 100න් මෙච්චරයි නම් අපිට ස්ට්‍රක්චර්ඩ් ඇන් එසේ සහ එසේ පේපර් කියන පාර්ට් 2 පේපර් එකෙන් හම්බෙන්නේ 50යිනේ. එහෙනම් මේක අපිට 50ට කැල්කියුලේට් කරන්න එපා. ඒ කියන්නේ මේක ආයෙ දෙකෙන් බෙදෙනවා. ඒ කියන්නේ 0.5යි ආසන්නව කීයද? 16 ගෙන් 8යිනේ 0.8ක් විතර නේද? ආසන්නව 0.8ක්. අපි එතකොට ඔයා හිතන්න පුතේ. ඔයා හිතන්න යුනිට් 4 වල හරිද? යුනිට් 4 වල ව්‍යුහගත රචනා වලට ලකුණු දෙන්නේ 100.8යි. ලකුණු එකක්වත් නැහැ. ඔයා හිතන්න මේක නැති වුණත් ඔයාට ලකුණු කීයද? 90 කියන්න. 98.2ක් ගන්න පුළුවන්. හරිද? ඕව ගැනත් හිතන්න ඈ. ඕව සමහර ළමයි හිතන්නේ නැති පැති. දැන් අපි යන් එක්සෑම් එකේ අහලා තියෙන්නේ මොනවද? අපෙන් අහන්න පුළුවන් මොනවද කියන කාරණාවට. හරි? බලමු අපි පුතේ 2019 අහලා තියෙන්නේ ද්විබීජපත්‍රී ශාකපත්‍රයක හරස්කඩ. හරි? මම මේක මේ පැත්තේ ලියාගත්තා නම් තමයි ඔයාලට හොඳ නේද? තේරෙද්දි ටිකක් පරක්කු වැඩි නේ ඒක නෙවෙයි. මම මේ පුටුවක් තියන් එහාට මෙහාට ඔට්ටු වෙන්නේ. හරි. පේනව ඇතිනේ? අවුලක් නැහැනේ. එතකොට ද්විබීජපත්‍රී ශාකපත්‍රයක හරස්කඩ. මේ තියෙන්නේ. මෙන්න මේක තමයි 2019 අහලා තියෙන්නේ. හරි? පුතේ මම මේක ඔයාලට වෙන වෙනම කියාගෙන යන්න try කරන්න මෙහෙම කරන්න. හරි වෙලාව ඉතුරු කරන්න ඕන නිසාවට. මම මේක ලියන් යන්නම් මේ මාතෘකා ළඟ. හරි මාතෘකා ළඟ ලියන්න. එන්නකෝ. පුතේ මේ මොනවාද පූරක පටක පද්ධතිය ඇහුවා 2021. හරි 2021. ද්විබීජපත්‍රී මුලේ ප්‍රාථමික ව්‍යුහය ඇහුවා 2025. හරි ඊට පස්සේ ද්විබීජපත්‍රී කඳේ ප්‍රාථමික
මේ මොනවාද? ද්විතීයික වර්ධනය ඇහුවා 2022. හරි? ඊට පස්සේ ද්විබීජපත්‍රී ශාක පත්‍රයක හරස්කඩ ඇහුවා 2019. ඊට පස්සේ අරිය ජල පරිවහනය ඇහුවා 2023. හරි? ප්ලෝයම පරිසංක්‍රමණය ඇහුවා 2019. ඊට පස්සේ ඔන්න බලන්න අර අවසාන හරියෙන් අහලා තියෙන හරිය හරිද? ආලෝකයට ශාක දක්වන ප්‍රතිචාර කතාව ආලෝකයට ශාක දක්වන ප්‍රතිචාර කතාව කෝ ආලෝකයට ඒක අන්තිම හරිය තියෙන්න ඕන අමිතින් මේක ඇහුවා 2020. හරි ඊට පස්සේ අජෛව ආතති 2025. ජෛව ආතති ඊට කලින් ඇහුවා නේද 20යි 24. හරි ඔය තමයි අහපුවා. දැන් අපි මේක නිකන් පොඩ්ඩක් ප්ලෑන් කරමු මේ පාර විභාගෙට මොන මොන දේවල් එන්න පුළුවන් වේද කියලා. හරි? පුතේ බලන්න මේ ගිය පාරවල් අපි මේ ළඟම ගත්තොත් ජෛව ආතති කියන එක 24 ඇහුවානේ. හරි? ඒක ටිකක් අමාරුයි ඉතින් ලියන්න. ලෑස්ති වෙලා ගියේ නැත්තම් බෑ මලාට. හරි? කවුරුත් හිතුවේ නෑනේ අජෛව ආතති අහයි කියලා. හැබැයි ගිය පාර ළමයින්ට මම මාතෘකාවක් සේම දුන්නා අජෛව ආතති බලාගෙන යන්න කියලා. එතකොට මරු කතාවක් තියෙනවා. මේ බලන්නකො හොඳට ඔයා නෝට් එක රිසෝස් එක ගන්නකො පුතේ. රිසෝස් එකේ දැන් 162 පිටුව ඔරිජිනල් රිසෝස් එකක් ගන්න. හරි? ඒකේ ජෛව ආතති ඇහුවනේ. දැන් ඔය පේපර් එක හදන මහාචාර්යවරයා මොකක් හරි එහෙකට මේකෙන් ඇහුවා නේද? රයිට්. 161. බලන්න සීතලාතති කියන කතාව ඒ කියන්නේ කෙලින්ම දඩ ලොකුම ලොකු රචනා ප්‍රශ්නයකට. ලොකුම ලොකු රචනා ප්‍රශ්නයකට. හරි? මුල පුරන්න පුළුවන් තැනක් නේද සීතලාතති කියන්නේ. නිකන් හිතන්න. හරිද? හරි. එතකොට ඔයා බලන්න සීතලාතති වලින් තමයි ඇහුවේ ගිය පාර එක්සෑම් එකේ. ඒක හොද්දට අර මේ කට බඩ බ්‍රෝල එන රචනා පොයින්ට්ස් තියෙන තැනක්. ඉතින් ඔන්නෝව තමයි මේ රචනා ප්‍රශ්න වලදී මේ දාන්න පොයින්ට්ස් තියෙන්නත් එපා. ඒවා බලනවා හරි. ඒ නිසා අපි අවධානය දෙන්න ඕනේ මොනවටද කියන එක තමයි දැන් බලන්න ඕනේ. පුතේ මේ ළඟම මෙන්න මේක නිකන් අහයි කියලා හිතන්න බෑයිද? ශාක වර්ධක ද්‍රව්‍ය. ඔක ඔය 2010 2014 වගේ මට මතක විදිහට අවුරුදු දෙකක ඔය පරණ කාලේ ඇහුවා. ඒකෙදි මේ මාකින් වල සැලකිලිමත් වුණා මෙන්න මේ දේවල්. හරි? දැන් ඔයාලගේ මාකින් එකේ හැටියට ඔය උත්තේජනය කියන වචන අනිවාර්යෙන් ලියන්න ඕන පුතේ. දිරි ගන්නනවා නම් දිරි ගන්නවයි. නිකන් අරක හදයි මේක කරයි කියලා ලියලා බෑ. දිරි ගන්නවයි කියලාම තියෙන්න ඕන. හරි? ඊට පස්සේ එකම එක තැනක තියෙනවා අර බලන්න මේ පුෂ්ප හට ගැනීම අන්නාසිකුලේ. හරි? ඒක ප්‍රේරණය. තේරුණාද? අන්නේ ප්‍රේරණය කියන වචනේ. පැහැදිලිද? ඒතර මේ ටර්ම් එක හරියටම ලියන්න ඕන. තේරුණාද? එහෙම නැති වුණොත් ඉවරයි. හරි. ඒතර ඒකෙන් ආවොත් ඒ ගැන සැලකිලිමත් වෙන්න. හරි? ඒ කියන්නේ මොකද මේ ළඟ ළඟම අහපු නිසා ඒකත් අහයිද කියලා සැකයක් තියෙනවා ඇත්තටම. ඊට පස්සේ මේ තුලාශ්ම කල්පිතයත් පොඩ්ඩක් නිකන් බලයි යන්න මේ ඒක නිකන් ඒ කොටසකට වගේ එන්න පුළුවන් වෙයි නේද? යාන්ත්‍රික උත්තේජ වලට ශාක දක්වන ප්‍රතිචාර. අර ඔයාලට මතකද? ස්පර්ශ රූප ජනනය නේද? ස්පර්ශාවර්තනය නේ? ස්පර්ශ සන්නමනය. ඒවා පට්ට ලේසි දරුවෝ ආවොත් එහෙම. හරි? ඉතින් ඒකත් ඇත්ත කතාව ලෑස්ති වෙන්න. ඔය දිත්ත සංසේචනය වුණත් ලේසි ඉතින්. හරි? හරි ඊට පස්සේ මේ හරියෙන් අහලම නෑ නේද? බලන්න. දෙදස් 19 ද්විබීජපත්‍රී ශාකපත්‍ර ප්ලෝයම පරිසංක්‍රමණය. හරි? දැන් 2019 ළමයෙකුට පුතේ ප්‍රෝයම පරිසංක්‍රමණය ලේසි වුණාට ශාකපත්‍රයෙන් ලකුණු ගොඩක් අඩු වෙනවා. ඒවා අඳින්නත් තියෙනවනේ. 2020 ළමයෙකුට ඇත්තටම අමාරුයි. හැබැයි මම 2020 මේ
ඔය කින්ස්වුඩ් එකේ ළමෙක් හරි දැන් කොළඹ යුනිවර්සිටි එකේ දැන් අවුට් ඇති මං හිතන්නේ අවුට් නෙමෙයි ඔව් අවුට් වෙන්න බැප්පේ හරි මෙඩිසින් ගිය කොල්ලා ප්‍රෙෂ්යි හරි මං ඒ කියපු වචන එහෙම අහන් ඉඳලා ඒ ළමයා ඒක වෙනුවෙන් ලෑස්ති වෙලා ගිහිල්ලා තියෙනවා හරි ඒ ළමයා ඒක ලිව්වකෝ විනාඩි 10න් විතර ලිව්වකෝ ඒ ඔය බී කොටස ඇත්තරම හරි හරි එතකොට මං මෙහෙම තැනකට යන්නද පුතේ මේ හරියෙන් අහලම නෑනේ බා හරි මේ හරියේ දැන් ලයිෆ් සයිකල් කියන්නේ පට්ටම ලේසි හොඳේ ලයිෆ් සයිකල් ඇහුවොත් එහෙම ලියන්න පුළුවන් ලොවෙත් නැති වෙන දැන් නෙප්‍රොලිපිස් වල එහෙම ඇහුවොත් එහෙම හරි නේද විශේෂයෙන් සිලජිනෙල්ලා වල හරි දැන් සීකස් වගේ දෙයක් ඉතින් එච්චර දෙයක් නේ බරයි ඒක ටිකක් අහන්න නැති වෙයි අහන්න නැහැ කියලා කන්ෆර්ම් කරනවා නෙමෙයි ඈ මේ හරි ඉතින් ඒ නිසා ලයිෆ් සයිකල් එකක් ඇහුවොත් නේ ලියන්න පුළුවන් වෙන්න ඕනේ ඒවා මහලු දේවල් නෙමෙයි මෙන්න මේක මොකද මේ භෞමික ශාකවල ලිංගික ප්‍රජනනයේ විශේෂ ලක්ෂණ. ඒ කියන්නේ පුතේ ශාකවල ප්‍රජනනය පෙන්නන ශාක ප්‍රජනනය පටන් ගන්න මුල්ම පිටුවේ තියෙනවනේ. පරම්පරා ප්‍රත්‍යාවර්තනය. හරි. ඊට පස්සේ මොනවද? සමරූපීද විෂමරූපීද ඒක තිබ්බද බලන්න පොඩ්ඩක්. ඊට පස්සේ අභ්‍යන්තර සංසේචනය වෙන්නේ බීජාණු හදන්නේ. හරි. ඊට පස්සේ අන්න ඒ කරුණු ටික හරි චුට්ටක් බලන්න ඒක කියන්නේ ඔයා මාකින් එකක් ලියලා ඔයා ගොනු කරගන්න නැතුව ඔයා පළවෙනි පාරම පළවෙනි පාරම ඔයා ඒක try කරන්න ගියොත් නම් කෙලවෙනවා. ඒ කියන්නේ ඔයා ලියලා යන්න ඕනේ මේකට. හරි. ඊට පස්සේ මේ මූල පීඩනයේ බිඳුවද MCQ තමයි අහන්නේ. ඒ වගේම මේවත් ලෑස්ති වෙලා යන්න ඕදරු. හරි. උත්සේදනයෙන් ආවොත් ලේසි ඉතින් නේද? එන්න බැරි නෑ. විශේෂයෙන් මේක දැන් ඔය පුටිකාමයේ උත්සේදනය. අන්න ඒක පුටිකාමයේ උත්සේදනය. හරි. ඊට පස්සේ ප්ලෝයම පරිසංක්‍රමණ ඒවා ලේසි ඉතින් දැන් ඒවා 2019 අහලා තියෙනවා ආයෙන්න බෑ කියන්න බෑ හරිද නමුත් අහපු නැති ඒවා ගොඩක් තියෙනවා මෙන්න මෙතන කතාව තියෙනව නේද අරිය ජල පරිවහනය අහලා තියෙනවා හැබැයි උඩුකුරු පරිවහනය අහලා නෑනේ පුතේ රසෝද්ගමනය ඒක පට්ට ලේසි හරිද ඒවා ලේසි නමුත් බලලා යන්න ඇඟට ගුඩයිනේ ඊට පස්සේ පුටිකාවක් ගැන නේද පුටිකාවකට තියෙනවා රූප සරහනක් පවා ඒ රූප සරහනේම ඇඳලා හුරු වෙලා යන්න හොඳේ අර විසරණය ආශ්‍රිතය නිපානය වගේ ඒවා ආවොත් ලේසි මං ඒවා MCQ පැත්තට බර නිසා මං ලොකුවට කියන්නේ නැහැ ඊට පස්සේ පුතේ මේකත් ඇහුවනේ ඔව් මේක ඇහුවා අප්පර සිරේක මම මාක් කරේ නැද්ද මේක 2020 ඇහුවානේ ආලෝකයේ අධිග්‍රහණයට ශාක ප්‍රරෝහ නිර්මාණය වී ඇති ආකාරය නේද ඔව් හරි 2020 ඔන්න ඕක තමයි අර කින්සුඩ් එකේ කොල්ලා නියමටම ලිව්වා කිව්වේ. දැන් මේ වර්ධකවල පට්ට ලේසි වර්ධකවල මොනවද අර ගිම්හාන කාෂ්ඨය නේද වසන්ත කාෂ්ඨය ඒවා නිකන් හිතලත් ලියන්න පුළුවන් දේවල්. එතකොට අහපු දෙයක් ආයේ එන්න පුළුවන් කියන සම්භාවිතාවයකුත් තියෙනවා දරුවෝ. හරි අහපු දේවල්. ඒ නිසා අහපු මාකින් ස්කීම් කීපයක් ලියන්න කීපයක්. හරි. ඔයාගේ වාසනාව මත ඒවා තීරණය වෙයි. හරි. ඊට පස්සේ මේ හරියෙන් දැන් ওই විභාජක පටක වලින් එහෙම එන්න පුළුවන් ඇත්තටම. විභාජක පටක ගැන නේද? හරි? විභාජක පටක ගැන ලස්සන රචනා ප්‍රශ්නයක් එන්න පුළුවන්. පාර්ශ්වික විභාජක, අන්තරස්ථ විභාජක නේ. හරි? ලස්සන රචනා. අපි ඒවා අර essay based revision කියලා වැඩකදී නියමටම ලියුවා ඇත්ත කතාව. හරි? ඊට පස්සේ මෙන්න මේකත් මට නිකන් පොඩි සැකයක් තියෙනවා මේ චර්මීය පටක පද්ධතිය. මොකද දැන් අහන්නකෝ මේ බලන්නකෝ. දැන් පූරක පටක පද්ධතිය ඇහුවනේ. චර්මීය පටක පද්ධතිය අපි චර්මීයම තියෙනවනේ. ඒ නිසා ඕක අහන්න පුළුවන් දරුවෝ. හරි? දැන් සනාල පටක පද්ධතියේ සයිලම් ෆ්ලෝ එවනම් ලේසි නේද? ඉතින් ඔයා මේවට රෙඩි වෙන්න ඕන. දැන් මම මේ අහන්නකො මං අනිවාර්යයෙන්ම මේක එනවා කියලා තහවුරු කරන්න පේපර් එකේ ඒ වගේ මහා කියන්නේ අපේ අත්දැකීම් එක මම මේ කියන්නේ මහා ගොම් පාට් වෙන්න බෑ පුතේ. එහෙම කියනවා නම් ඒව හරි මෝඩයි. දැන් මට කියන්න තිබ්බ ශාකයේ මේ වගුවෙන් එනව අර මොකද්ද? පෝෂණයේ වගුව අර මොකද්ද මේ එක එක මේ තියෙන්නේ 146 145 පිටුවේ වගුවෙන් දැන් ඒ වගේ වගුවක් එනවද බං ලියන්න ආවද ලියන්න පුළුවන්ද කියපන්කෝ හරිද ආවම කියහන්කෝ ලියන්නේ මොන හරකද හරි ඉතින් ඒ වගේ ඒවා ඉතින් එහෙම බෑ හරි තේරෙනවද හරි එතකොට මට මේකේ ඔයාට කියන්න දේ මෙන්න මේක හරි පුතේ ඔයාලා හොඳට මතක තියාගන්න මේකේ මෙන්න මේ ව්‍යුහගත රචනා වෙනුවෙන් මහන්සි වෙන්න එපා හරි ඔයා මහන්සි වෙන්න ඕනේ හරිද ඔයා හේතුව ව්‍යුහගත රචනාවල දැන් මේ 2025 එක්සෑම් එකේ මේකෙන් ලකුණු 0.8යි 100න් තියෙන්නේ වැඩක් නෑනේ බං හරි පුතේ මෙන්න මේ වෙනුවෙන් කැපෝයා රචනා ප්‍රශ්න ටික වෙනුවෙන් මහන්සි වෙයා පැහැදිලිද රචනා ප්‍රශ්න ටික වෙනුවෙන් මහන්සි වෙයා හරි
MCQ ටික වෙනුවෙන් මහන්සි වෙයන්. මං MCQ කතාව ඊළඟ වීඩියෝ එකෙන් දෙන්නම්. හරි? මං කියපු දෙයින් මොකක් හරි වැදගත් දෙයක් ගනින් පුතේ. හරිද? මේ බලහන් මේ දැන් මේකෙත් මේ ස්ට්‍රක්චර්ඩ් ඇන් එසේ එකේ ලකුණු මොනවද මේ ලැබිලා තියෙන්නේ බොහොම චුට්ටයි. මේ එක ලකුණයි 100න් එකයි. හරි? ඒක ලියහන් විභාගෙදී නොලියයින් ඉන්න එපා හොඳේ. විභාගෙ ලියන්න. මම මේ කියන්නේ මෙන්න මේ වෙනුවෙන් ඔයා මහන්සි වෙන්න ඕනේ. කොයි වෙනුවෙන්ද? මෙන්න මේක වෙනුවෙන්. තේරුණාද? මෙන්න මේක වෙනුවෙන් ඔයා මහන්සි වෙන්න ඕනේ. හරි? සහ මෙන්න මේ වෙනුවෙන්. ඒතර මම මේකට අදාළ අත්වල තමයි ඔයාට මේ දුන්නේ. මොකද්ද? පුතේ මේ එන්න පුළුවන් මාතෘකා කතාව. හරිද? දැන් ඔය මෙතන බලන්නකො මේ මුලේ සහ කඳේ ප්‍රාථමික වර්ධනයයි මේ ප්‍රාථමික වර්ධනය කියන්නේ පුතේ මේකට රූප සටහන් තියෙනවා ඈ. හරි? හරිද? රූප සටහන් තියෙනවා. එතකොට මේ මොකද්ද? මෙතන තියෙන්නේ මොකද්ද? ඒකයි මේකේ වෙනස මොකද්ද? දැන් මෙතන තියෙන්නේ මොකද්ද? මුලේ සහ කඳේ ප්‍රාථමික ව්‍යුහය. දැන් ද්විබීජ පත්‍රයේ මුලේ ප්‍රාථමික ව්‍යුහය ඇහුවා. ඒතර කඳේ ප්‍රාථමික ව්‍යුහය ඇහුවේ නැහැ. හරි? ඉතින් කඳේ එක අහන්න පුළුවන්. හරිද? මේ පාර අහන්න පුළුවන් අර නිකන් අජෛවාතතිය ඇහුවා, ජෛවාතතිය ඇහුවා, දැන් අජෛවාතතිය ඇහුවා වගේ අන්න ඒකත් අහන්න පුළුවන් තැනක් නේ. රෙඩි වෙන්න ඕන අපි. හරි? ඒ නිසා පුතේ සැක කරන හේවට මාකින් ලියලිය පාඩම් කරපන්. ඒව තමයි මේකෙදි වෙන්න ඕනේ. හරි? එහෙනම් මොන හරි දෙයක් උඹට ගත්තනේ මේකෙන් ගන්න පුළුවන් වැදගත්ම දේ තමයි ස්ට්‍රක්චර්ඩ් ඇන් එසේ වෙනුවෙන් ගොඩක් මහන්සි වෙන එක තේරුමක් නෑ. රචනා ප්‍රශ්න ටික ලියලා ගෙස් කරලා මාකින් ලියලා යන්න MCQ මං ඊළඟ වීඩියෝ එකෙන් දෙන්න. හරි? රයිට්.